ජීවිතේ ලේසි නෑ. ඒක රළුයි. ඒක වේදනාකාරී. ඒත් ඒ වේදනාවමයි ඔයාව ශක්තිමත් කරන්නේ. ඔයා කොයි තරාතිරමක හිටියත්, ඔයා මොන විදිහේ ජීවිතයක් දැන් ගෙව්වත් ඔයාගේ අනාගතය තියෙන්නේ ඔයා අතේ. සමහර මිනිස්සු ලෝකෙටම ඔප්පු කර කර පෙන්නනවා එයාලට මේ මේ දේ කරන්න පුළුවන් කියලා. සාමාන්‍ය මනුස්සයෙක් වෙච්ච ඔයාට ඇයි එහෙම කරන්න බැරි? මේ ජීවිතය ඇතුලේ ඔයා අසාර්ථක වෙන්න පුළුවන්. කොච්චර මහන්සි වුණත් තාමත් හීනවල ළඟටවත් යන්න බැරි වෙලා තියෙන්න පුළුවන්. හදවත රිදිලා වේදනාවෙන් මිරිකෙමින් ඉන්නවා වෙන්න පුළුවන්. රස්සාවක් නැතුව මොකද්ද කරන්නේ කියලා හිතා ගන්න බැරුව ඉන්නවා වෙන්න පුළුවන්. මතක තියාගන්න, මේවම තමයි ඔයාගේ ජයග්‍රහණයට යන පාර හදන්නේ. මේ කිසිම දෙයකට ඔයාව නවත්තන්න බෑ. මොකද මේ හේතු නිසා ඔයාගේ ඇතුලේ තියෙන්නේ නිවෙන්නේ නැති ගින්නක්. ඒ ගින්නේ රස්නේ එළියට ගන්න. එක පියවරක් හරි ඉස්සරහට තියන්න. තීරණයක් ගන්න. ඒ තීරණේ ඔයාගේ ජීවිතේ මුණත් වෙනස් කරයි. ඔයාගේ ජීවිතේ ජීවත් කරවන්න කවුරුත් එන්නේ නෑ. ඔයාට ඒක ඕන නම් ඔයා මේක ලබා ගන්න ඕනේ. ඔයාට ඕන දෙයක් කරන්න පුළුවන් ශක්තියක් තියෙනවා කියලා ඔයා තේරුම් ගත්තම මුළු ලෝකෙම ඔයාගේ අතේ කියලා දැනෙයි. ඔයාගේ බය, සැකය මේ හැම දේම ඔයාගේ ආත්ම විශ්වාසය ඉස්සරහට එන දූවිල්ලක් විතරයි. ඔයාගේ ශක්තිය, ආත්ම විශ්වාසය හදවතටම දැනෙන්න දෙන්න. ඔයාගේ ජීවිත කතාවේ අයිතිකාරයා ඔයා. ඒක ලියන්නේ, ලස්සන කරන්නේ ඔයා. කාටවත් බෑ ඒකට බාධා කරන්න. ඔයාට බැරි නම් කාටද පුළුවන්? නැගිටින්න. සටන් කරන්න. එක එක හේතු නිසා පත්තු වෙන මේ ගින්නෙන් වැඩක් ගන්න. මේ මොහොතත් ඇති ජීවිතේ වෙනස් කරගන්න ඕනි නම්.